හෙලෝ යාළුවනේ නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අදම මම ඔයාලට අරගෙන ආවේ flowers add කරලා headdress එකක් හදන විදිය. ඉතින් මේක tonic කරනවා. මෙන්න මේ වගේ gold wire එක. ඉතින් මේකෙන් 6 pieces තමයි ඕන වෙන්නේ. gold wire එක wrap කරගන්න. ඉතින් මම මෙන්න මේ green tape එක පාවිච්චි කරනවා. ඔන්න ඉතින් මුලින්ම ගන්න දෙක බැගින් තමයි දෙක බැගින් අරගෙන තමයි අපි මේ gold wire එක wrapping කරගන්න ඕන. දැන් මගේ යාළුවන්ට පේනවා ඇති මම cover කරගන්නපු gold wire ටික. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේම මේ එක කොටසකට gold wire දෙක බැගින් add කරලා තමයි මම මේක cover කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ headdress එක හදාගන්න මේ කොටස ගොතා ගන්නවා. ඉතින් තුනෙන් තමයි ගොතන්නේ. මොකද එහෙම ගෙතුවම ගොඩාක් පහසුයි අපිට flower එහෙම add කරගන්න. දැන් මම gold wire එක නම් ගොතලා ඉවරයි. ඔයාලට පේනවා ඇති ඉතින් මම ඒක ගොතපු විදිය. ඉතින් මේක ඊට පස්සේ මෙන්න මේ විදියට එකට එකතු කරලා දෙපැත්ත සමබරව අරගෙන නවා ගන්න ඕනි. ඔයාලා මේක නවද්දී චූටි gold wire කෑලි පිටතට තියෙන්න පුළුවන්. ඉතින් ඒවා මෙන්න මේ වගේ අඬුවක් පාවිච්චි කරලා ඔයාලා හොඳට නවා ගන්න. මොකද නැත්තම් මේක මේ පාවිච්චි කරද්දී head එකේ ඇනෙන්න පුළුවන්. ඔන්න ඉතින් මේ තියෙන්නේ හිසට දාන්න පුළුවන් විදියට gold wire වලින් හදාගනිපු රවුම් වලල්ල. ඊට පස්සේ මේක අර gold wire කෑලි පේනවට මෙන්න මේ විදියට නැවතත් green tape එකකින් ඔයාලට පුළුවන් wrapping කරගන්න. ඇත්තටම ඔයාලට මාරම් පහසුයි මේ රවුම් වලල්ල ගොතලා ගන්න එක. මොකද නිකම්ම එකට gold wire set එකක් එකට ගන්නවට වඩා මේ විදියට ගොතලා ගත්තොත් ඔයාලට පුළුවන් rose flower වල කම්බි මෙන්න මේ headdress අතරින් යවලා ශක්තිමත්ව ඔයාලගේ flower එක ගැලවෙන්නේ නැති විදියට හදාගන්න. මම මේ ring එක හදන්න පාවිච්චි කරන tricks ඔයාලා දිගටම බලන්න ඕන නිසා වීඩියෝ එක skip නොකර දිගටම රැඳිලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඔන්න මේකට ගන්නවා මම තෝරගත්ත color එක තමයි yellow. චුටි බබාලා ගොඩක් ආස charm color එකක් තමයි ඉතින් yellow කියන්නේ. ඉතින් මම yellow color එක තමයි පාවිච්චි කරේ. ඔයාලට පුළුවන් මේක ඔයාලට අවශ්‍ය විදිහට customize කරලා හදාගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙයාගේ චූටි gold wire එකක් අරගෙන ඔයාලට පුළුවන් rose flower එක අතරින් දාගෙන යන්න. ඉතින් මෙන්න මේ වගේ කෑලි 8ක් වගේ ඕන වෙනවා ඔයාලට. ඔයාලගේ ring එකේ ප්‍රමාණයට තමයි rose flower add කරගන්න ඕනේ. ඉතින් සමහර අයට 7ක් යාවි 8ක් යාවි 9ක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලගේ ring එකේ size එකට අනුව තමයි ඔයාලා rose flower add කරගන්න ඕනි. දැන් ඔයාලට පේනවා ඇති rose flower ටික නම් gold wire එකට අමුණගෙන ඉවරයි. ඉතින් මම රෝස් මල් 8ක් ඇඩ් කරලා තමයි මම මේ ring එක හදාගන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් දැන් ඔයාලට පේනවා ඇති මම අර වීඩියෝ එකේ කලින් කිව්වා වගේම මෙන්න මේ විදියට මෙන්න මේ headdress අතරින් rose flower එකේ wire එක ඇඩ් කරලා ඔයාලට පුළුවන් මේ මල හෙල්ලෙන්නේ නැති විදියට ගොඩක් ශක්තිමත්ව හදාගන්න. මේ විදියට තමයි ඔයාලා මේ ring එකට සම්පූර්ණයෙන්ම මේ rose flower ටික අමුණ ගන්න ඕනි. ගොඩක් දෙනෙක් ඇත්තටම කලින් මගේ මේ වීඩියෝ එක ඉල්ලුවා. ඉතින් මට ඒක අප්ලෝඩ් කරන්න බැරි වුණා. ඉතින් ඔන්න දැන් ඒ ඉල්ලපු අයට ඔන්න පහසුවෙන්ම හදාගන්න පුළුවන් මේ වගේ headdress එකක්. මගේ වීඩියෝස් බලන්නේ බහුතරයක්ම බිස්නස් කරන යාළුවෝ. ඔන්න ඉතින් ඒ යාළුවන්ට පුළුවන් මෙන්න මේ වෙනස්ම විදිහේ item එක try කරලා බලන්න.
බිස්නස් කරන යාළුවන්ට විතරක් නෙවෙයි බිස්නස් නොකරන යාළුවන්ටත් ඔන්න ඉතින් මේ නිර්මාණය try කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට පාවිච්චි කරනවා flower stamens. ඒ කියන්නේ මල් රේණු. ඉතින් මල් රේණු හදන විදිය මම ඔයාලට ෂෝට් වීඩියෝ එකකින් YouTube එකට අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඉතින් මල් රේණු හදන්න දන්නේ නැති අයට පුළුවන් ඒකෙන් බලලා හදාගන්න. මෙන්න මේ විදියට මල් රේණු කීපයකට අරගෙන ඊට පස්සේ ඒක මෙන්න මේ විදියට එකිනෙක ඔතා ගන්නවා. ඉතින් ඔයාලට මේකට කටරඬුවෙන් ඕනනම් ඔතා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට අතින් ඔතා ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට බන්ච් එකක් විදියට ඔයාලට මේ flower stamen ටික හදාගෙන ඉවර වෙලා ආයෙත් මෙන්න මේ ring එකේ headdress අතරට දාලා ඔයාලට පුළුවන් ගොඩක් ශක්තිමත්ව මේ flower stamen ටික ඇඩ් කරගන්න. මේ ring එක තුනෙන් ගොතලා ගනිපු එක මට මාරම පහසුවක් වුණා. මේ flower stamen සහ rose flower ටික ඇඩ් කරද්දි මොකද නැත්තම් තනි ring එකේ මේක ඔතනවට වඩා මේ විදියට headdress අතරින් දාලා ඔතා ගන්න එක එතකොට ශක්තිමත් භාවයෙන් වැඩි. මොකද මේවා දාන්නේ චූටි බබාලානේ. ඉතින් එතකොට මේක ගැලවෙන්න බලන්න පුළුවන් නිසා දැන් මේක මේ විදියට headdress අතරින් දැම්මම ගැලවෙන්න බලන්නේ නැහැ. හොඳට ශක්තිමත්ව තියෙනවා. ring එකෙන් පිටතට නෙරලා තියෙන පොඩි කම්බි කොටස් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ කටරඬුවක් අරගෙන ඒකේ නවා ගන්න අමතර කොටස් කපන කටරඬුවකින් කපා ගන්න පුළුවන්. ඉතින් ඔන්න flower stamens ටික නම් මම ring එකට ඇක්ට් කරගෙන ඉවරයි. මෙන්න මේ වගේ leaves wings එක කියන්නේ මෙන්න මේ කොළවැල් එක පාවිච්චි කරලා මම මෙන්න මේ ring එක සම්පූර්ණයෙන්ම ඔතා ගන්නවා. ඉතින් ඔයාලා ඔතා ගනිද්දී අනිවාර්යයෙන්ම මේ වගේ මුල අර ring එක ඔතපු එකෙන්ම පොඩ්ඩක් ගැට ගහ ගන්න. මොකද එතකොට ලිහෙන්න බලන්නේ හොඳට ශක්තිමත් තියෙනවා. ඉතින් විශේෂම දේ තමයි ඔයාලට මේ නිර්මාණ කරන්න අවශ්‍ය කරන බඩු නිහාර ක්‍රාෆ්ට් එකකින්, ඒ කියන්නේ අපෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඇත්තට මෙතන තියෙන ගොඩක් items ඔයාලටම හදාගන්න පුළුවන් දේවල්. ඉතින් සමහර ඒවා ඔයාලට හදාගන්න බැරි නම් ඉතින් ඔයාලට පුළුවන් නිහාර ක්‍රාෆ්ට් එකෙන් මිලදී ගන්න. වීඩියෝ එකේ දාලා තියෙන ඔයාලට WhatsApp number එක. ඉතින් අවශ්‍යයිට පුළුවන් මට WhatsApp එකට message එකක් දාන්න. මුලින්ම බිස්නස් කරන කෙනෙක් හරි එහෙම නැත්නම් දැනට කරගෙන යන කෙනෙක් හරි මේක හදන්න හිතනවා නම් ඉතින් ඔයාලට පුළුවන් මේකේ අවශ්‍ය ප්‍රමාණයට නිහාර ක්‍රාෆ්ට් එකකින් බඩු ගන්න. මොකද ඔයාලා පිටතින් බඩු ගන්න ගියත් ඔයාලා දන්නේ නැහැ මේකට කොච්චර ප්‍රමාණවල අවශ්‍යද කියලා. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය විදියට rings කොච්චර හදන්නද ඒ වගේ අවශ්‍ය විදියට ඔයාලට පුළුවන් කස්ටමයිස් කරලා ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට විතරක් බඩු ගන්න. කොහෙවත් ගිහිල්ලා රස්තිය ආතු වෙන්න ඕනේ නැහැනේ. ඔන්ලයින් ඉඳගෙන ගෙදර ඉඳන්ම ඔයාලට ඕඩර් එකක් දාවට පස්සේ ඉතින් ඔන්න ඔයාලට ගෙදරටම ලැබෙනවා. ලංකාව පුරාම ඩිලිවරි පහසුකම් සහිත නිසා ඔයාලට මේක පහසුවෙන්ම ගෙදරට ගෙන්නගෙන try කරලා බලන්න පුළුවන්. ඉතින් බිස්නස් කරන යාළුවන්ට මේ වගේ items හදලා බිස්නස් කරගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා මේ items ගැන දැනගන්න සමහර වෙලාවට calls ගන්නවා. ඉතින් මට calls answer කරන්න වෙන්නේ නැහැ. මොකද මම ස්ටඩීස් වැඩ, බිස්නස් වැඩ, ගෙදර වැඩ මම සේරම හැන්ඩල් කරගන්න ඕනේ. ඒක නිසා මට call answer කරන්න අපහසුයි. හැබැයි ඔයාලට අත්‍යවශ්‍යම දෙයක් අහගන්න අනිවාර්යයෙන්ම call එකක් ගන්න. නැත්තම් ඔයාලා නිතරම කෝල් ගහන්න එපා. මොකද ඒක මට හරිම අපහසුයි මගේ වැඩ කරගෙන යද්දී. මොකද අවශ්‍ය item ඔයාලට පුළුවන් මම WhatsApp එකේ කැටලොග් එකේ price එක ඔක්කොම දාලා තියෙන ෆොටෝත් එක. ඉතින් order කරන්න අවශ්‍ය අයට කැටලොග් බලලා අවශ්‍ය ප්‍රමාණය order කරන්නත් පුළුවන්. නැත්තම් ඔයාලා මගේ WhatsApp එකට message එකක් දාලා තියන්න ෆොටෝ එකත් එක්ක මෙන්න මේ item එකකින් මෙච්චර ප්‍රමාණයක් හදන්න ඕනි කියලා. ඊට පස්සේ මම ඔයාලට reply එකක් දෙන්නම්. මේ වගේ ලස්සන නිර්මාණ දිගින් දිගටම බලන්න කැමති මගේ යාළුවෝ අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම නිහාර ක්‍රාෆ්ට් YouTube channel එකත් subscribe කරලා තියාගන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. ඉතින් ඔයාලගේ වටිනා අදහස් අපිට comment එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. bye bye.